ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් අදත් සම්ඩැක් ෆැමිලි අපේ YouTube නාලිකාවට ඔයාව ආදරයෙන් ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් ඔයාට අරගෙන එන්නේ කළුතර දිස්ත්‍රික්කයේ බණ්ඩාරගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය තුල පිහිටලා තිබෙන පර්චස් 10ක් විශාල ඉඩමක් පිළිබඳව තොරතුරු. බණ්ඩාරගම නගරයට කිලෝමීටර් පහමාරකුත් පානදුරට කිලෝමීටර් තුනහමාරකුත් නුදුරින් පිහිටලා තිබෙන මේ ඉඩම අයත් වන්නේ මහවිල ග්‍රාම නිලධාරී කොට්ටාසයට. සින්නක්කර ඔප්පු තිබෙන පත්තිරිප්පුත් අවුරුදු 20කට වඩා වැඩියෙන් තියෙන මේ ඉඩමට පානදුර හොරණ ප්‍රධාන පාරේ ඉඳලා තියෙන්නේ මීටර් 20ක දුරක්. පදිංචිය සඳහා නිවසක් ඉදිකර ගැනීමට ඉතාමත්ම සුදුසු මේ ඉඩමට එන්න තියෙන පාරත් අඩි 15ක පාරක්. විදේශගත වෙලා සිටින නිසා අලෙවි කරනු ලබන මේ ඉඩමේ පර්චසයක රජයේ තක්සේරු වටිනාකම රුපියල් ලක්ෂ 12.5ක්. නමුත් මේ ඉඩම අලෙවි කරනු ලබන්නේ පර්චසයක් රුපියල් ලක්ෂ 12ක මුදලකට. ඉතින් මිත්‍රයා, ප්‍රාදේශීය සභා සීමාව තුළ පිහිටලා තිබෙන මෙම ඉඩම මිලදී ගැනීම සඳහා ඇමතුමක් ලබා ගන්න අංක 23 සුසන්ත මාවත පානදුර ලිපිනයේ පදිංචි HSP Perera මහත්මානන්ට බ්‍රෝකර්වරුන්ටත් විවෘතයි. ඉතින් ඒ වගේම අපේ channel එකත් subscribe කරලා bell icon එකෙන් all notification on කරලා තියාගන්න ගමන් ඔබගේ අදහස, යෝජනාව, චෝදනාව අප වෙත කමෙන්ට් එකක් වශයෙන් ඉදිරිපත් කරන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් නැවතත් මෙවැනි වීඩියෝකින් හමු වනතුරු ප්‍රාර්ථනා කරන ඔබ සැමටම ජය සතුට උදා වේවා. අපි සම්ඩැක් ෆැමිලි.